අයිබෝන් ප්‍රාර්ථනා කරනවා සුබ දවසක්. කාලයක් තිස්සේ අහපු තනියම මුමුණ මුමුණ හිටපු ගීත කොච්චර අපි ළඟ තියෙනවද? ඉතින් මම මේ හදන්නේ වචනයට පමණක් සීමා වුණ ඒ ගීතවල සැඟවුණු කතාව එලියට ගන්නයි. අද මං ගීත විචාරයට තෝරගත්ත ගීතය තමයි සසුකා නිසංසලා මහත්මිය ගායනා කරන රත්නශ්‍රී විජේසිංහ මහත්මයා පද නිර්මාණය කරපු තොල් පෙති විතරක් පළමු හාදුවෙන් තෙමන කියන ගීතය. ඔයා කාට හරි අවංකවම ආදරය කරලා තියෙනවද? එහෙම ආදරයක් ඇතුලේ අවංක ආදරයක් ඔයාට ලැබිලා තියෙනවද? ඔයා ආදරයක් වෙනුවෙන් කොච්චර අනලා තියෙනවද? ආදරයක් හින්දා ඔයා කොච්චර අසරණ වෙලා තියෙනවද? මේ සේරම ආදරය ගැන ප්‍රශ්න. ඔව්, කොහොමත් ආදරයක් කියන්නේම ප්‍රශ්නයක් තමයි. එහෙනම් දැන් අපි විචාරයට යමුෙමු. තොල් පෙති විතරක් පළමු හාදුවෙන් තෙමන්න සේපාලි කමලකට රෑ තනියම හිනා වෙන්න පුර හඳ එක්ක එන්න නිල් අහසට. පළවෙනි හාදුව තොල් පිටි වලට විතරයි සීමා වුණාම ඇති. එහෙම එකම එක හාදුවකට පුළුවන් හදවතක් හිනස්සන්න. හැබැයි ඒ එකම එක හාදුව ඇතුලේ ආදරය තියෙන්නම ඕන. කරුණාකර ආදරෙන් අරගෙන එන්න. විරහි හදවත් සඳුන් උලා සිහිලල් කොට නෙතු පියන් අගට පළඳා සුදු මුතු ලැල් පොට පුර හඳ එක්ක එන්න නිල් ආසට. ආදරේ පෙරදිලා වේදනා විඳින හදවත්වලට සඳුන් උලල සිසිලසක් ගේනවා වගේ හැඟීමක් ගේන්නේ ආදරේ විතරයි. ඇස්වල කඳුළු මකන්න පුළුවන් ආදරේට විතරයි. ඉතින් ආදරෙත් අරගෙන මෙන්න. කටු කම්බි පවුරු පදනම් නොපෙනී සදහට එක යායක් වේ මුළු ලෝකය හඳ එළියට පුර හඳ එක්ක එන්න නිල් අහසට. ආදරේට සීමා නෑ, ජාති කුල ભેද අදාළ නෑ, දුප්පත් පොහොසත් බෙදීමක් නෑ. අවංක ආදරේට ඒ සේරම ඔළුව නවනවා. ඉතින් කරුණාකර අවංක ආදරේ විතරක් අරගෙන එන්න. ආදරේ හින්ද මිනිස්සු අඬනවා. පණ දෙන්න හිටපු අය අතුරුදහන් වෙනකොට මිනිස්සු අසරණ වෙනවා. ආදරේ වචනයට හැඟීමක් දෙන්න බැරි මිනිස්සු ආදරේ කොල්ල කාගෙන පැනලා යනවා. එහෙම වෙලාවක මිනිස්සු ආදරේ කරන්න බය වෙනවා. අපි ජීවත් වෙන්නේ ආදරේ හරි අඩුවෙන් දැනෙන මහ පොළොවක් උඩ. මේ ඉන්න තැන අවංක ආදරේ පැලවෙන්නේ හරි අඩුවෙන්. මේ පොළොව ආදරය අහිමි වීම හින්දා මිනිස්සු හෙලන කඳුළු වලින් තෙත් වෙලා තියෙනවා මිත්‍රවරුනි. පද රචකයා හරි අපූරු කතාවක් කියනවා. ආදරය කියන්නේ රාගයට යටවෙන්න ඕන දෙයක් නෙවෙයි කියලා. ගීතය පටන් ගන්නකොටම මතක් කරනවා රාගය ඇසෙත් ආදරය දවටන්න කියලා ඉඟි කරනවා. අනික් පැත්තට ආදරයකට මිනිස්සු සුවපත් කරන්න පුළුවන් කියලා අපිව ආදරයට තල්ලු කරනවා. ආදරයට සීමාවක් නැහැ. ආදරය කියන්නේ බෙදලා වෙන් කර ගන්න ඕන දෙයක් නෙවෙයි. අවංකවම ආදරය කරන්න එන ගොඩක් අය ටික කාලයක් යද්දී ජාති කුල මල ඉස්සරහ ඇඹරෙනවා. හැබැයි අවංක ආදරයක් ඇතුලේ එහෙම වෙන්නේ නැහැ. මඟදී එක එක හේතු කියලා පැනලා යන ඇත්තෝ ආදරේ ලාදුරු හැදුණු පොරවල් කියලා ගීතය අපිට මතක් කරනවා. අනිත් පැත්තෙන් ගත්තම අපිට පුළුවන් නම් හැම මිනිහෙක්ම අපේ කෙනෙක් කියලා දකින්න. ඒක මාර වටිනවා. පුළුවන් තරම් මිනිසුන්ට ආදරය කරන්න, කුහකක්කම් අතහරින්න, හැම මිනිහෙක්ටම ආදරෙන් උදව් කරන්න. පුද්ගලික ආදරයක් ඇතුලේ ටටා කියලා යන්න යන අයට යන්න දෙන්න.
आदरे अडू रटक आदरे बोकर मिनेक्वेन्न एहम मिनुसुंट तमाई अपि आदरणीय मिनुसु कियन्ने इति मित्रवरुनि अहिमि आदरयक इसरह अंडांडा इन्नवानम सिद्धार्थ मतक करगन्न लोकिट मादरे उगन्नपु जेसुव मतक करगन्न तमंगे पेंबताट पेंबतेट हाद देन गमन आदरे तवरन्न कनट लांगवेला मं ओयाट आदरे पेटियो कियन गमन हदवतिन अवंक वेन्न एमनं तवत गीतेक विचारे अतरं मम एन्नम हेमोम परिसमिन इन्न मं ओयालगे अमा।